හලෝ යාළුවනේ, මේ මම දැන් ලංකාවට එන්න බඩු පැක් කරනවා. මං පෙන්නන්නම්. මං මේ බඩු පැක් කරනවා මේ ලංකාවට එන්න ඔක්කොම දැන් නෑ මේ ෂිප්මන්ට් එකට දාන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් මේ මගේ ගේ නම් හරිම හැඩි වෙලා තියෙන්නේ මේ. මං මේ ඔක්කොම දැන් ලංකාවට දාන්න යන්නේ ඔක්කොම ජාති. මේ පැකින් කරන මිනිස්සුන්ට දීලා තියෙන්නේ. ඒ මිනිස්සු දන්නවනේ ඕවා කරන්න, මට ඕවා කරන්න බැහැ. ඉතින් මේ දැන් එහෙනම් අපි ලංකාවේදී හම්බ වෙමු. දැන් ලංකාවේදී මං ලස්සන ටීවී චැනල් එකක් පටන් ගන්න හදන්නේ. ස්ටේෂන් දෙකක් තියෙන මගේ කැලණිය ගෙදර කැලණිය කැම්පස් එකේ ළමයි දාගෙන ඒක කරනවා. නුවර පේරාදෙණිය යුනිවර්සිටි එකේ ළමයි දාගෙන අපි අලුත් මේකක් කරමු ටීවී ප්‍රෝග්‍රෑම්, ටීවී ස්ටේෂන් දෙකක් හදන්න හදන්නේ. අර හිරු මේක කරන්නේ ලහිරු නුවර කොල්ලනේ මුදලිගේ. ඉතින් මේ අපි නුවර කොල්ලෝ සෙට් එකම කෙල්ලෝ සෙට් එකම එකතු වෙලා අපි නම් අම්මලානේ දැන්. මට අවුරුදු 22ක මං කිව්වේ මගේ දුව ඉන්නවා කියලා. මගේ නයිස් ඩෝටර්. මේ තියෙන ෆොටෝස් මේ මගේ ඩෝටර්, මේ මගේ සන්, මේ සන්ගේ සපත්තු හිටන් ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ මේ තියෙන්නේ. දාන්නේ බ්‍රෑන්ඩඩ් ඒවනේ අඳින්නේ. ඉතින් මේ මගේ ඇඳ බලන්න, මේ මගේ ඇඳ වටේත් ඔක්කොම තියාගෙන ඉන්නේ. මං හරිම මේ අන්ටයිඩි මේ දැන් අද මේ ඔක්කොම දානවා ෂිප්මන්ට් එකට දාන්න මං ලෑස්ති කරලා තියෙන්නේ. මේවා ඔක්කොම පැක් කරායින් පස්සේ මෙහි ඔක්කොම බාර දෙන්න තියෙන්නේ. බාර දුන්නායින් පස්සේ ඒ ඔක්කොම ඒ කම්පැනිස් වලින් ඇවිල්ලා කරනවා. අන්න ඒකයි ප්‍රොෆෙෂනල් මිනිස්සු ඉන්නේ. මේ දැන් ලෝකෙ එක කොනක ඉඳන් තව කොනකට එන්න එපා. ඒකනේ වැඩේ. මගේ වාහන.